ආයුබෝවන්. ආයුබෝවන්. ඔව්, මම චන්දන සූර්ය බණ්ඩාර කතා කරන්නේ සිරස ලක්ෂ්මී වැඩසටහනෙන්. නිරෝගී සුවය බලාපොරොත්තු වෙනවා ඔබතුමාට. අඩියක් ගහලා ඉන්න මං හිතන්නේ. ජය වේවා. අපි මේ කතා කරේ ජූඩ් පෙරේරා ඔබේ මස්සිනා ඇවිල්ලා ඉන්නවා මේ වැඩසටහනට. අහන්න. ඔහු බලාපොරොත්තු වෙනවා ඔබේ උපකාරයක්. කැමතිද උපකාරයක් හොයලා දෙන්න? කරන්න. මොකද්ද? මොකද්ද අහනවා? ඇහෙනවද? ඇහෙනවා ඇහෙනවා. ඇහෙනවා ඇහෙනවා. ඔව්. හරි. ෆෝන් එක ලං කරලා කතා කරන්න. අපිට ඇහෙන ගාසලා ඉන්නේ මොනව නේද හොඳටම. හරි. හොඳයි. ඔහොම දුරකථනයේ ඉන්න ජූඩ් පෙරේරාගේ කටහඬ ඔබට ඇහෙයි දැන්. මං හිතන්නේ මේක නම් කයි වගේ ඈ. කැමතිද? පොර වැරදි මිනිහට කෝල් අරන් තියෙන මේ වෙලාවේ. ජූඩ් දැන් පටන් ගන්න. සම සමාජ පක්ෂයේ ලාංඡනය මොකද්ද? සම සමාජ පක්ෂයේ මැතිවරණ ලාංඡනය. මැතිවරණ ලාංඡනය යතුර. අම්මා. සම සමාජ පක්ෂයේ මැතිවරණ ලාංඡනය. සූර්ය මල් ව්‍යාපාරේ කරේ බං. එන්නම් පෙර යතුර. ආ thank you, thank you. You කිව්ව බං. ඌ හරියට කිව්වා. ඩොම් සුපිරිනේ. ටොප් බඩු ඈ. සිහියෙන් ඉන්නේ මචං. සිහියෙන් ඉන්නේ. අඩිය ගැහුවා සිහියෙන්. ටොප් බඩු මං හිතන්නේ පොරට බීපුවම තමයි මතකෙ එන්නේ. එහෙම සීන් එකක් වෙලා තියෙන්නේ. සුපිරි ඈ.